බං මිඩ් එක ලියපු නැති උනුත් එන්න එක ලියලා ගොඩ දාන්නේ. ගොඩ දාන්නේ. මෙහෙමයි. අපි එහෙම මිඩ් එක ගොඩ ලිව්වොත් දාමු. අපිට මේක ගොඩ දාන්න බෑ. බෑ. සඳකැන් හොරෙන් මුව තවරලා. අපිට අපි එන්ඩ් එක කොහොම හරි B එකකින් ගොඩ දාගන්න පුළුවන් වෙයි. ඒ කියන්නේ කුප්පි හොඳට බලලා ඔක්කොම පාස් වෙන්න. කුප්පි නෑ බං. දැන් නැති කුප්පියක්. එහෙත් එතකොට ඕවා කරගන්නව නම් බැරිය. ඒකනේ බං. දැන් උඹලා මේ එන්ඩ් එක ගැනද කතා කරන්නේ? ඔව් ඔව්. මේ අර එලාම් එක දාගන්න ඕනේ, නැගිටින්න නැගිටින්න මිඩ් එක කෙලවුණා. නැගිටින්න. මේකේ පාස් පේපර්ස් ටික කරත් අනිවාර්යයෙන් මැත්ස් ටෙස්ට් එක ගොඩ දාගන්න. හෙට රියල් එක. හෙට රියල් එක ලියන්න තියාගෙන බලපන්. ඊට පස්සේ රියල් එක. ඔක්කොම මේ හිත හදා රියල් එක නම් අතෑරෙමු බං. ඔක්කොම මේ දැන් නිදා ගන්නනේ බං. ආ ආ. හිත හදාගෙන නිදාගන්න. නිදාගන්න නිදාගන්න. රජ වෙන්න නෙවෙයිනේ බං. හිත හදාගෙන නිදා ගන්නයි මේ වෑයම. රියල් එකේ එන්ඩ් එක ගොඩ දාගන්න පුළුවන්ද බැරිද කියලා හිතා ගන්න බෑනේ. මේ මගුල තේරෙන්නේ නැහැ. රියල් එකේ එන්ඩ් එක ගොඩ දාන්න බෑ පිස්සු. මොඩලින්.